හෙලෝ ගයිස්. මම දැන් ඉන්නේ කොට්ටාවේ. දැන් වෙලාව 1:00මාරට විතර ඇති. අද නම් මේ රයිඩ් එකක් දාන්න හිටපු දවසකුත් නෙමෙයි. රෑ බණ්ඩගේ වීඩියෝ එකක් දැකලා මටත් කොත්තුවක් කන්න හිතුණා. ඉතින් බයික් එකත් අරගෙන ආවා. අද යන්නේ බත්තර මුල්ලේ මාස්ටර් ෂෙෆ් එකට. ඒ කඩේ ගාවම තමයි දියතු වෙන තියෙන්නේ. අපි දියතු වෙන පැත්තට ගිහිල්ලා එමු. යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ. හැබැයි මතකනේ පෝට් සිටි ගිහිල්ලා ඉච්ච එකේ. එතන එළිය ඇක්වේරියම් එකක් එහෙම තියෙනවනේ. අපි ඒකට හරි ගිහිල්ලා මාළු නිදාගෙන ඉන්නවා හරි බලලෙමු. මේ හරිනම් පාට රෝඩ් සෑහෙන වැඩි. මම මේ කල්පනා කරේ කොත්තුවක් කන්න යන තුර පාර්ලිමේන්තුව පැත්තට එහෙම යනවද? ඒ පැත්තට ගියොත් වැඩි දෙයක් දන්නේ නැහැ. මේ වෙලාවට මේ ටික යද්දි නම් මාරම වයිබ් එකක් තියෙනවා. ඔයාලත් ගිහින් බලන්න. දියතු වෙන ළඟමයි කඩේ තියෙන්නේ. සෙනගත් ඉන්නවා වගේ ටිකක්. මෙතනින් දාමුනේ. මම ගත්තේ චිකන් කොත්තුවකුයි පෝක් එකකුයි. මම නම් කාලා බීලා ඉවරයි දැන්. බයිසිකලෙටත් බොන්න ඕන රන් දෙන්න ඕන නැත්තම් පවුල්.
මෙතන ඉස්සරහම සෙඩ් එකක් තියෙනවා එතනට යන්න. අප්පා සෙඩ් එක වහලා. මේ සෙඩ් එකත් රැයට මාර ලස්සනයි. දැන් යමු දියතු වෙන පැත්තට. මාළු වෙන්න හරියනම් ලයිට් උත් ඕෆ් කරලා තිබුණේ. ගිහිල්ලාම බලමු. නිකන් රොමත් දාලා එන්න. බෑ. එකපාරක් නෙමෙයි බෑ කිව්වේ බෑ කිව්වා. වුණා නේද? දෙකයි 43යි වෙලා. දැන් ඉතින් ගෙදර යන්න තියෙන්නේ. මාරඩේ කියන අද පොලිසිය හිටියේ නෑනේ. ඒගොල්ලොත් නිදිද කොහෙද? පොලිසිය නැති වුණාම දැන් පාළු වෙන්නේ.
මේක වටේ රවුමක් යන්ද පොලිසිය දැක්කොත් නම් අනිවාර්යෙන් බැලුම පුම්බන්න දෙනවා. එහෙනම් ගයිස් මම මෙතන වීඩියෝ එක නවත්තනවා. හැමෝම පරිස්සමෙන් රයිඩ් කරන්න.